එන්නකෝ යාළුවනේ සුපිරි නියොන් සයින් බෝඩ් එකක් බලමු. මේක ඇත්තටම මගේ අයියා කෙනෙක් මේ පොල් තෙල් මෝලක් ඕපන් කරා. ඒකට අපි කරපු නියොන් සයින් බෝඩ් එක තමයි මේක. ඒකට තමයි ඉතින් මේක හදාගත්තේ මට කියලා. මේක ඇත්තටම එයාට ගොඩක් හදිස්සි වැඩක් වුණා. මොකද එයාට එක දවසෙන් වගේ වුවමනා කරලා තිබුණා. එයා මට ඇත්තටම සම්පූර්ණ පේමන්ට් එකම දැම්මා. මේක අඩි 3යි 3 නියොන් සයින් බෝඩ් එකක්. ඒගොල්ලන්ගේ තිබුණු ලෝගෝ එකෙන් නම විතරක් අරගෙන සම්පූර්ණ ආර්ට් වර්ක් එකම මම තමයි මෙයාලට ක්‍රියේට් කරලා දුන්නේ. ඔයගොල්ලන්ට ඇත්තටම ප්‍රීමියම් ක්වොලිටි පොල් තෙල් ගන්න ඕනේ නම් මීගමුව නම් ඔයගොල්ලෝ ඉන්නේ කොච්චිකඩේ පල්ලිය පාරේ ඔයගොල්ලන්ට ගියොත් මේගොල්ලන්ගේ පොල් තෙල් මෝල හොයාගන්න පුළුවන්. මම ෆෝන් නම්බරේ යටින් දාලා තියන්නම්. කෝල් එකක් දාලා බලන්න කොහොමද ඒගොල්ලන්ගේ පොල් තෙල් වල ක්වොලිටි එක කියලා. ඔයාලටම තේරෙනවා ඇති මේ වගේ නියොන් සයින් බෝඩ් එකක් නෝමලි රෙස්ටුරන්ට් වලටවත් කරන්නේ නැති තරම් එච්චර ක්වොලිටිට ඒගොල්ලන්ගේ බෝඩ් එක මේගොල්ලෝ අපිට මට කියලා හදාගත්තා. ඉතින් ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ පොල් තෙල් වල ක්වොලිටියත්. මේ තියෙන්නේ ඉතින් නියොන් සයින් බෝඩ් එකේ ෆයිනල් අවුට්ලුක් එක. ඔයගොල්ලන්ටත් මේ වගේ ඔයගොල්ලන්ගේ ෂොප් එකට බ්‍රෑන්ඩ් එකට මොකක් හරි නියොන් සයින් බෝඩ් එකක් කරගන්න ඕන නම් දැන්ම අපිට කතා කරන්න. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න. මේක උවමනා වෙයි ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක සේව් කරලා තියාගන්න. එහෙනම් අපි ගිහින් එන්නම් බයි.